ඉතින් ඔයගොල්ලන් අදත් සාදරයෙන් පිළිගන්නවා දිලු ක්‍රියේෂන් ස්ටුඩියෝ එකෙන් ගෙන තවත් brand new episode එකකට. ඉතින් ඕගොල්ලන්ටත් මේ වගේ ඕගොල්ලන්ගේ 3D mesh එක මේ වගේ ලස්සනට animation කරගන්න ආසද? කිසිම මහන්සියක් වෙන්නේ නැතුව. ඉතින් එහෙනම් අද මේ වීඩියෝ එකත් එක්ක ඔයගොල්ලෝ එකතු වෙන්නේ. අපි යමු වීඩියෝ එකට. ඉතින් 3D mesh එකක් කියලා කියන්නේ ලේසියෙන්ම කියනවා නම් ඔයාගේ 3D module එක 3D blender හරි මොකක් හරි එහෙම software එකකින් හදාගන්න මෙන්න මේ වගේ object එකකට තමයි 3D mesh එකක් කියලා කියන්නේ. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ 3D mesh එකක් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ අද මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන මේ site එකට දාලා මේ AI tool එක හරහා ඕගොල්ලන්ට 3D එක rigging කරගන්න පුළුවන්. මේ mesh එක rigging කරලා animation part එක ඔයාලට ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. මෙහෙමයි ඉස්සල්ලාම ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ Google Chrome එකට යන්න. Chrome එකට ගිහිල්ලා ඔයා මෙන්න මෙහෙම search කරන්න mixamo.com කියලා. හරි. ඔයා ඒ විදිහට type කරගත්ත ඊට පස්සේ මෙන්න මෙහෙම උඩින්ම එනවා mixamo.com කියන site එක. ඉතින් ඔයා මේ site එකට යන්න ඕනේ. මේ site එකට ගියාම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ dashboard එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. හරි. ඉතින් දැන් මම මේකේ log in වෙලා ඉන්නේ. ඉතින් log in වුණාම තමයි මේ වගේ dashboard එක ඔයාලට පෙන්වන්නේ. දැන් මම ඔයාලා log out වෙලා පෙන්නන්න මේකේ කොහොමද dashboard එක ඔයගොල්ලන්ට මුලින්ම යන කෙනෙක් නම් ඔයාලට පේන්නේ කොහොමද කියලා. දැන් මම log out වෙනවා. මෙන්න මේ වගේ තමයි ඕගොල්ලෝ මුලින්ම යනකොට මීට කලින් ලොග් වෙලා නැති කෙනෙක් නම් මේ වගේ තමයි පෙන්වන්නේ. ඉතින් ඕගොල්ලන්ට සිද්ධ වෙනවා මේකෙදි ඉස්සෙල්ලාම ලොග් ඉන් වෙන්න. ඉතින් මම මෙතන sign up කියන එක ඔයා press කරන්න ඕනේ අලුතින්ම එන කෙනෙක් නම්. sign up කියන එක ක්ලික් කරලා සාමාන්‍ය විදියට account එක හදාගෙන මෙතන log වෙන්න පුළුවන්. ඕගොල්ලන් මේකේ Google සහ FB Facebook platform දෙකෙන් එකකින් ඔයාලට log වෙන්න පුළුවන්. හරි ඉතින් දැන් මම මෙන්න මෙහෙම ආපහු log වෙනවා මගේ account එකට. ඉතින් log වුණාට පස්සේ ඔයා log වුණාම මුලින්ම ඔයා log වෙන කෙනෙක් මෙන්න මේ වගේ dashboard එකක් තමයි පෙන්වන්නේ. මෙතන තියෙන දකුණු පැත්තේ තියෙන මේ ලොකු 3D mesh එක ඔයගොල්ලන්ට පෙන්වන්න නැති වෙන්න පුළුවන්. මෙතන sample ටිකක් පෙන්නයි. ඉතින් මේ වගේ තමයි ඔයගොල්ලන්ගේ dashboard එක එන්නේ. හරි ඉතින් ඔයගොල්ලන්ට 3D mesh එකක් ඕන වෙනවා මේකට මේව කරගන්න. ඉතින් ඕගොල්ලන්ගේ තියෙන 3D mesh එකක් වේවා එහෙම නැත්නම් ඕගොල්ලන්ට download කරගන්නත් පුළුවන් 3D mesh. Google එකේ search කරලා බලුවොත් එහෙම 3D mesh download කියලා free download කියලා ගැහුවොත් එහෙම ඕන තරම් site එනවා. ඕගොල්ලන් download කරගන්න පුළුවන්. හරි. දැන් ඕගොල්ලන්ගේ මේ site එකේ දකුණු පැත්තේ ඕගොල්ලන්ට මෙතන තියෙනවා ඇති download කියලා තියෙනවා send ඔහොම කියලා button set එකක් තියෙනවා. ඉතින් මෙතන තියෙනවා upload character කියලා බටන් එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන් මේකට ක්ලික් කරලා එන්න මෙතන select character file කියලා තියෙනවනේ මේ මෙතනට ඔයගොල්ලන්ගේ mesh එක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් දැන් මම මෙතනට මගේ mesh එක අප්ලෝඩ් කරගන්නවා. හරි. ඉතින් මේ විදිහට අප්ලෝඩ් වුණාට පස්සේ මෙන්න මේ වගේ ඔයගොල්ලන්ගේ 3D mesh එක මෙතනින් මේ වගේ ලස්සනට පෙන්නනවා. ඉතින් මම මේක දැන් මේක මම හදව එකක් නෙවෙයි මමත් මේක ඩවුන්ලෝඩ් කරගත්ත එකක්. ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරලා ඔයගොල්ලන්ට මේ වැඩේ පෙන්නන්න ඕන නිසායි මේකට අප්ලෝඩ් කරේ. ඉතින් මම මෙන්න මේකට අප්ලෝඩ් කරගන්නවා. දැන් ඉතින් මේක rigging කරගන්න ඕන. rigging කරනවා කියන්නේ මේකට ඇටකටු දාලා බෝන් හයි කරලා එහෙම මේව කරන්න ඕනේ. එතකොට තමයි මේක rigging කරන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මේ animation කරන්න පුළුවන් වෙන්නේ. ඒ දේවල් කරගන්න අපි ඊගාව next කරලා මෙතනින් යන්න ඕනේ. මේව next කරාට පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති මෙන්න මෙතන තියෙනවා බෝල ඒවා වගේ. ඒ වගේම දකුණු පැත්තේ පින්තූරයක් තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මෙන්න මේ පින්තූරේ වගේ මේවා ගානට මෙයා අපේ එක්කෙනාගේ තියන්න ඕනේ තැන් වලින්. ඉතින් ඉස්සෙල්ලාම මේ නිල් පාට එක ඔළුවෙන් තියන්න කියලා තියෙනවා. ඉතින් මම මෙන්න මෙහෙම මේක අරගෙන මම මෙන්න මෙහෙම මේකාගේ ගානට මෙතන තියෙනවා. හරි. ඊට පස්සේ මම මෙහෙම මෙයාගේ තේ මැණික් කටුව හරියෙන් අනිත් දෙක තියෙනවා. ඉතින් ඒ වගේම ඔයා මේක ගන්නකොට පොඩ්ඩක් බලන්න ඕනේ. ඔයා මේක වම් පැත්තෙන් අල්ලගෙන ගන්න එක කියන එක තමයි මම නම් කියන්නේ. රෙකමන්ඩ් කරන්නේ. ඒ කියන්නේ නැත්තම් ඔයාලට මේක පැටලෙන්න පුළුවන්. මම දකුණු පැත්තෙන් අල්ලලා ගත්තොත් ඔයගලන්ට පේනවාද මෙන්න මේ වගේ පැටලෙන්න ඉඩ තියෙනවා. මෙහෙම ගන්නකොට දෙපැත්තට යනවනේ. එතකොට පැටලෙනවා. ඒ හින්දා ඔයා මේක වම් පැත්තෙන් අල්ලගෙන පටන් ගත්තාම එහෙම යන්නේ නැහැ. ඊගාගේ මම ඔයාලට එහෙම පෙන්නන්නම් කරලා එතකොට ඔයගලන්ට ලේසි වෙයි. බලන්න මම මෙහෙම වම් පැත්තෙන් ගන්නවා. ඔය වම් පැත්තෙන් ගත්තාම ඔයගලන්ට පේනද ගානටම එනවා දෙපැත්තෙන්.
දකුණු පැත්තෙන් ඇල්ලුවාම මේ දෙක ක්‍රොස් වෙලා තමයි දෙපැත්තට යන්නේ. එතකොට ප්‍රශ්නයක් වෙනවා. හරි දැන් මම මෙහෙම අනිත් එක මෙහෙම අරගෙන දනිස් දෙකට තියෙනවා. අර එල්බෝ දෙක මම තියන්නේ අර යාගේ වැලමිටට. ඊගාට අන්තිම එක මම මෙන්න මෙහෙම කුල් දෙක වෙන් වෙන තැනින් තියෙනවා. ඉතින් මේ විදිහට රිගින් මේ ඩොට් ටික තියාගත්තට පස්සේ මේව නෙක්ස්ට් කරනවා. නෙක්ස්ට් කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවාද මෙන්න මෙහෙම රිගින් එක මෙහෙම ඔටෝමැටිකලිම ජෙනරේට් වෙනවා. හරි ජෙනරේට් වෙලා ඉවරුනාට පස්සේ මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට පොඩි සාම්පල් එකක් පෙන්නනවා. පොඩි ඇනිමේෂන් එකක චූටි මේ වගේ සාම්පල් එකක් පෙන්නනවා. ඉතින් මේක හරියට මේ විදිහට වැඩ කරනවා කියලා කියන්නේ ඔයගොල්ලන්ගේ රිගින් එක හරියටම හරි. ඉතින් මේක හරියට වැඩ කරේ නැත්නම් ඔයාලට සිද්ධ වෙනවා එතනින් බෑක් වෙලා ඔයාගේ අර ඩොට් ටික හරියට ආපහු තියාගන්න. ඉතින් ඊට පස්සේ මම මෙහෙම නෙක්ස්ට් කරලා මේක මම නෙක්ස්ට් කරනවා. ඉතින් මෙන්න මේ වගේ දැන් මගේ 3D මොඩල් එක මෙන්න මේ වගේ ඉන්නවා ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ ඊට පස්සේ වම් පැත්තේ තියෙන එක එක ඇනිමේෂන්. මම ඒවා ක්ලික් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ වගේ ඔටෝමැටිකලි මේවා ඇනිමේෂන් වෙනවා. ඉතින් ඔයා ගේම් හදන කෙනෙක් නම් ඉතින් මේ එකින් එකට ඇනිමේෂන් හදන්න ඕනේ නෑ. අපිට ඕන ඇනිමේෂන් ටික ඔටෝමැටිකලි ගන්න පුළුවන් මේකෙන්ම. දුවන ඒවා, පනින ඒවා, ගහ ගන්න ඒවා, ඔය හැමදේම මේකේ තියෙනවා. ගොඩාක් ඇනිමේෂන් තියෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති ගොඩක් ලස්සන ඇනිමේෂන් ගොඩාක් තියෙනවා මේකේ. මේ වගේ ගහ ගන්න ඇනිමේෂන් නේමත් ගොඩක් මේකේ තියෙනවා. හරි ඉතින් මම මේ වීඩියෝ ටිකක් ස්පීඩ් කරන්නම්. ඔයගොල්ලන්ට මේ ඇනිමේෂන් ටික මම දාලා පෙන්නන්න. ඔයගොල්ලන්ට මොන වගේ වද මේකේ තියෙන්නේ කියලා පොඩි අයිඩියා එකක් ගන්න. හරි ඉතින් අවසාන වශයෙන් ඔයාලට කියන්නම් මේවා දැන් කොහොමද දැන් මේ මෙෂ් කරාට පස්සේ ඩවුන් මේක මේ රිගින් කරාට පස්සේ ඊගාවට ඇනිමේෂන් උත් කරාට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් සාමාන්‍ය විදිහට මේ දකුණු පැත්තේ උඩ තියෙනවා ඩවුන්ලෝඩ් කියන බටන් එක. මේක උඩ ප්‍රෙස් කරන්න. මේක ප්‍රෙස් කරාම මේ වගේ පොප් අප් එකක් එනවා. මේකෙදි ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝමැට් එක ටයිප් එක දෙන්න. ඒ කියන්නේ ඔයාලට FBX ද ඕනේ OBJ ද කියලා. ඔයාලට කැමති එක දාලා මම නම් FBX තමයි දෙන්නේ ගොඩක් වෙලාට. FBX කියන එක තමයි හරියන්නේ. ඉතින් ඒකට දාලා මෙන්න මේ ස්කින් එක ඔයාලට ඒ කියන්නේ ඒකේ ඇඳුමක් මොකක් හරි අන්දලා තියෙනවා නම් එහෙම ඒව ගන්න ඕනේද නැද්ද එහෙම කියලා මෙතනින් අහනවා. ඉතින් ඒකත් මම without skin විතර දානවා. මොකද මගේ ඇඳුමක් මොකුත් අන්දලා නැහැනේ. ඔය ඇඳුමක් එහෙම අන්දලා තියෙනවා නම් with skin කියන එක දාන්න. ඒ දාලා මෙතන FPS ඔයාලට සඳහන් කරන්න පුළුවන්. ඒ කියන්නේ frame rate ගාන ඔයාලට සඳහන් කරන්න පුළුවන්. ඉතින් මෙතන 60ක් වගේ තියෙනවා නම් ගොඩාක් ස්මූත් යනවා. ඒකෙන් මම මෙහෙම ඩවුන්ලෝඩ් කියන එක ප්‍රෙස් කරනවා. ඊට පස්සේ ඔයාලට පේන ඇති මෙන්න මේ වගේ මේ මෙෂ් එක රිගින් කරලා ඇනිමේට් කරපු මෙෂ් එක මේ වගේ ඔටෝමැටිකලි ඩවුන්ලෝඩ් වෙනවා. හරි ඉතින් අද වීඩියෝ එක මෙහෙම තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ අද මේ වීඩියෝ එකෙන් දෙයක් ගත්තා නම් අනිවාර්යෙන් අපිට subscribe කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි නම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් අදට ඔයගෙන් සමු ගන්නවා. එහෙනම් see you.